සංගීත කණ්ඩායම ගැන ටිකක් කතා කරලා යන්න. මොකද වෙන්නේ මේ ටිකේ? මේ දෙක ඉතින් සුපුරුදු විදියට ඉතින් අපි වැඩ තමයි. ෂෝස් එහෙම කරගෙන යනවා. ඔව්, ලොකුවට නෑ. පොඩ්ඩක් ඉතින් තියෙන ටික අපි කරගෙන යනවා. නෑ, අපි මෑත කාලේ දැක්කා ඔයාලගේ ෂෝස් කිහිපයක්. ඔව්. නම ගිය සංගීත කණ්ඩායමක් එක්ක. ඔව්. අපිට පොඩ්ඩක් විස්තර කියන්න ඕනේ ඉතින්. ඔව් කියලා. ඔව්, ඒක දැන් දන්නවා මේ ළඟදි කරේ මේ ට්‍රියෝ කියලා. ඒක අපි නෙමෙයි කරේ, නෙළුම් අය කරේ, මේරියන්ස් ළමයි කරේ. ඉතින් අපේ අනිත් බෑන්ඩ් එක 360 එක තුන අපිත් එක්ක. අපි ඒ තුන් ගොල්ලම තමයි ප්ලේ කරේ. ඉතින් ඕක තමයි තව ඉදිරියට දැන් අපේ මේ ළඟදි මැයි වල එනවා ජිප්සිස් ආයේ සම අපිත් එක්ක අපි ජිප්සිස්ලා ආයේ ප්ලේ කරනවා. ඒත් කැරෝනා එකේමයි අපි ළඟ කියන්නම්. ඉස්සරහට ඉදිරියේදී හොඳ හොඳ සෙල්ලම් එළි වෙන ජාමෙට වගේ ඉදිරියේදී දකින්න ලැබෙයි කියන දේ තමයි කියන්නේ. ඉතින් හાર્ට් බ්ලැක් සංගීත කණ්ඩායම කොයි කාලේ වගේද පටන් ගත්තේ? මම පටන් ගත්තේ 2006 වගේ. 2006. සෝරි. 2006. 2006 වගේ. ඒ වෙනකොට දැන් 2006 මුලින්ම මං කියන්නේ අපි බෑන්ඩ් එක ප්‍රැක්ටිස් කරගෙන එන්න ගත්තේ 2006. ආරම්භය 2006. එතකොට දැන් 2020 වෙනකොට කොච්චර සංගීත ප්‍රසංග සහභාගී වෙලා තියෙනවද මේ සංගීත ප්‍රසංග? ගොඩක් ඉතින් ගිහිල්ලා තියෙනවා. වෙඩින් තමයි අපි ගොඩක් ප්ලේ කරන්නේ. ඔව්, වෙඩින් තමයි. ඒ කියන්නේ දැන් එලිමහන් ප්‍රසංග වලට කැමැත්තක්.